සිංහල බොදුනුවන් හැටියට අපි ඉතාම වාසනාවන්ත පිරිසක්. මම නේපාල ජාතික ස්වාමීන් වහන්සේ නමක්. ඒ වුණත් තමන්ගේ දෙවෙනි මාතෘ භූමිය විදිහට අපි සලකන්නේ ලංකාද්වීපය. නේපාල රටේ හැදුනා වැඩුණාට පමණක් නෙමෙයි, ලංකාවේ තමයි මේ සියලුම බණ දහම් දේශනා කරන්නට ධර්ම ශාස්ත්‍රෝද්ග්‍රහණය සිදු කළේ ලංකාවේ ගුරුවරු යටතේ. ලංකාව කියන්නේ ථේරවාද බුදුදහම ප්‍රචලිතව පවතින ඉතාම සුද්ධ ථේරවාදී බුදුදහම පවතින රටවල්. මම මේක නිතරම කියන කාරණාවල්. ඔයත් සිංහල බෞද්ධයෝ හැටියට ඉතාම වාසනාවන්ත පිරිසක්. ගිය වෙසක් වල පොසොන් වල මිනිස්සු කොච්චර දන්සල් දුන්නාද කියනවා නම් අනුරාධපුර සුද්ධ නගරයේ විතරයි වෙසක් පුර පසළොස්වක පොහොය දවසේදී දන්සල් 25,000කටත් වැඩි. එතකොට බලන්න ලංකාව පුරාම කොච්චර දන්සල් තියෙන්නද ඇද්ද? පොසොන් පුර පසළොස්වක පොහොය දවසේදී දන්සල් කොච්චරනම් තිබුණාද මේ ලංකාව වටේම තිබුණා. ලංකාවේ ඉන්න විදේශික ස්වාමින් වහන්සේලා ඒවා දැකලා උන්වහන්සේලා පුදුමයට පත් වෙනවා කොහොමද මේ මිනිස්සු මේ විදිහට දෙන්නේ කියලා. අන් කිසිම රටක කරන්නේ නැති සංස්කෘතිය අපි ලංකාවේ සුරකිනවා. පෝයේ හතරටම සිල් ගන්න පිරිස අනන්තවත් අප්‍රමාණවත් ඉන්නවා ලංකාවේ. පැය 24ම බණ ඇහෙන රටක් තියෙනවා නම් ඒ අපේ ලංකාවයි. මම නිතරම කියන කාරණාවක් ඕක. සෑම රටකම බුදුදහම තිබුණාට දැන් 2025 වර්ෂයේදී ලංකාවේ හිටපු ස්වාමීන් වහන්සේලා 25,000ක් වැඩ හිටියා. හයවෙනි මාසයේ වෙනකොට ලංකාවේ හාමුදුරුවෝ 20,000යි ඉන්නේ. එතකොට බලන්න 5,000ක්ම සිවුරු ඇරලා ගිහිල්ලා. ප්‍රධානම හේතුව මේක මම විශ්වාස කරනවා සියලුම දෙනාට ඇහෙනවයි කියලා, සියලු දෙනාම මේ සජීවි නාලිකාව දකිනවයි කියලා. ඒ නිසාමත් මතක් කරන්නට ඕනි කාරණාව, දරුවෝ තමන් කවුද කියලා දන්නවා නම් ඔව් වරද වෙන්නේ නෑ. දෙමව්පියෝ දරුවෝ කවුද කියලා දන්නවා නම් ඒ වරද වෙන්නේ නෑ. වර්තමාන සමාජය තුළ දරුවෝ දහම් පාසලේ වන්නේ නෑ. අද වෙනකොට හිරගෙවල් වල ලගිනවා නම් ලගින්නේම කවුද? දහම් පාසල් වලින් ගුණ නැන ලැබිච්ච නැති දරුවෝ තමයි ඔය ඉන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඊයේ දවසේදී මම ප්‍රවෘත්තියක් දැක්කා. කලුතර දිස්ත්‍රික්කය තුල ඉරිදා දවසේදී දහම් පාසලකින් තොර කිසිම අතුරු පන්ති කරන්න තහනම් කළා. සාධුකාරයක් පැවැත්වුවා මම. අපි මොනතරම් වටිනා ජාතියක්ද? බුදුරජාණන් වහන්සේ අපිට කිසි දෙයකින් හිරක් කරලා නැහැ. මුස්ලිම් මිනිස්සු ඒ අයගේ ආගම විදිහට හැම සිකුරාදා ඉරිදාම පල්ලි යන්නට ඕනේ. හැබැයි අපේ බුදුරජාණන් වහන්සේ.